3ක විතර පොඩි වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා. ඒ වීඩියෝ ක්ලිප් එකේ තියෙන්නේ නංගිගේ මූණ දාලා සම්පූර්ණයෙන්ම වෙන කාන්තාවක ඇඟක් දාලා සාමාන්‍යයෙන් අපි බලන්න බැහැ කියන වීඩියෝ ගණයටයි තියෙන්නේ. ආන් ඒ වගේ වීඩියෝ එකක් දාලා. වෙනදට වැඩට රැකියාවට ගියපු, වෙනදට අම්මට ආදරෙන් කතා කරපු, වෙනදට තාත්තට ආදරෙන් කතා කරපු, අක්කට අක්කා කියපු නංගි දැන් මාසයකට වැඩිය ගෙදරින් එළියට එන්නේ නැහැ. මේ සම්පූර්ණ කාරණා වගකීම එයා බාර ගන්නවා. ඇයගේ වීඩියෝ එකක් AI මාර්ගයෙන් වෙනස් කරලා සමාජ මාධ්‍යවල මුදා හැරලා තියෙනවා. මේ වෙනකොට මේ වීඩියෝ ඔබ දැක තියෙන්නත් පුළුවන්. සමහරට ඒක AI video එක කියලා ඔබ පිළිගන්නව වෙන්නත් පුළුවන්. නමුත් ඒ තුල ගමේ වටපිටාවේ හැදුණු කතා නිසා ඇය ජීවිතයෙන් අයින් වෙන්න පවා හිතලා තියෙනවා. තේරෙන්නේ නෑ කොහෙන් පටන් අරගෙන කොහෙන් ඉවර කරන්නද මේ ප්‍රශ්න කියලා. මේ කියන සංජුනේ, සංජු මේ වෙනකොට TikTok මාධ්‍ය මගේ දැන් ලක්ෂ 6කට වඩා ෆලෝවර්ස් ප්‍රමාණයක් ඉන්න ලංකාවක් දන්න චරිතයක්. මේ වෙනකොටත් අපිට හිතා ගන්න බෑ ඇයි මෙහෙම දෙයක් වුනේ, කවුද මෙහෙම දෙයක් කරේ කියන්නවත්. මොකද එයා ඒ තරම් නිහතමානී, ඇත්තටම ගොඩක් අහිංසක චරිතයක්. මගේ සහෝදරයා කවුද කියන්නේ අම්මා දන්නවා, අම්මගේ දුව කවුද කියන්නේ. ඉතින් ඒක හින්දා අපි එච්චර ඒක පස්සේ ඇත්තටම ෆලෝ කරේ නැහැ. මේ සතියක් ඇතුළත වගේ මේ ඒ වීඩියෝ එකම ෂෙයා වෙනවා වැඩි වුණා. ආයේ හැමෝම අපිට ඒ දේ ගැන කියනවා වැඩි වුණා. ඊට පස්සේ බැලුවා. අපිත් බැලුවා මොකද මේ වෙලා තියෙන්නේ කියලා. නංගිගේ ෆොටෝස් ටිකක් ඉස්සරහින් දාලා, ෆොටෝස් මම හිතන්නේ වීඩියෝ එකේ 5ක් 6ක් විතර නංගිගේ ෆොටෝස් හයක් දාලා අන්තිමට තියෙන පොඩි වීඩියෝ ක්ලිප් එකක්. විනාඩි 3ක විතර පොඩි වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා. ඒ වීඩියෝ ක්ලිප් එකේ තියෙන්නේ නංගිගේ මූණ දාලා සම්පූර්ණයෙන්ම වෙන කාන්තාවක ඇඟක් දාලා සාමාන්‍යයෙන් අපි බලන්න බැහැ කියන වීඩියෝ ගණයටයි තියෙන්නේ. ආන් ඒ වගේ වීඩියෝ එකක් දාලා. අම්මෙක්ට අක්කා කෙනෙක්ට දැකිය නොහැකි රූපයක් තමයි එතනින් එන්නේ. ඒ කියන්නේ AI කියන තාක්ෂණය හම්බෙලා තියෙන වැරදි රටකට, වැරදි පුද්ගලයෙක් අතට. ඒක හින්දා තමයි මෙච්චර දෙයක් වෙලා තියෙන්නේ. ඊළඟට මගේ නංගිට වෙච්ච දේ මං හිතන්නේ අනිත් කෙනෙක්ටත් වෙන්න පුළුවන්. හෙට ඔයාට මේක බලන තව කෙනෙක්ට වෙන්න පුළුවන්. ඒ අසරණකම කතා හදන්න බලන් ඉන්න ගමේ මිනිස්සු. ගමේ මිනිස්සු ගොඩක් මේ වෙනකොටත් කිව්වට බෑ. ඇයි ඇත්තට මේක ඒ අසරණකම තේරෙන්න නම් ඒ දේට අත් විඳින්න ඕනේ. අපි මේකට මොකක් හරි කරමු. යන් දැන්ම පොලිසියට ගිහිල්ලා අපි එන්ට්‍රි එකක් දාමු කියලා. ඇය බය නැතුව ඒ තීරණය ගත්තා. ඔව් කිව්වා යන් අක්කේ යන් මම ඒ කියන්නේ මෙහෙම වැරද්දක් මගෙන් වෙන්න බෑ. වෙන විදිහක් නෑ. එයා ඒ මොකද අයියේ ඒ වීඩියෝ එක බලපු අය ඇති මෙතන බලපු අයටත් පේනවා. ඒ වීඩියෝ එකේ තනිකර හරියටම වම් අත පැත්තේ තියෙනවා බර්ත් මාක් එක, ලොකු බර්ත් මාක්. ඒත් නංගිගේ ශරීරයේ කොහෙවත් එහෙම ලොකු බර්ත් මාක් එකක් නෑ. වෙනදට හිනාවෙන් පිරුණු ඒ ආදරණීය ගෙදර අද මළගමක්. බලාගත්තද බලාගෙන හැමෝම ඉන්නේ. අඩුම නංගිගේ කාමරේට අපිට යන්න හිතෙන්නේ. මොකක් හරි තරහක් තියෙනවා නම් ඇවිල්ලා ගහලා බැනලා හරි කමක් නෑ. ඒ තරහ පිරිමහා ගන්න. ඒත් මෙහෙම සමාජයක් ඉස්සරහා මේ වගේ දෙයක් කරාම මේ වගේ නෝන්ඩි වෙනකොට එයාගේ තිබ්බ පෞරුෂත්වය තිබ්බ ඒ දේවල් එක හැම දෙයක්ම බිමටම ඇදගෙන දාලා ඉවරයි. නංගි හීනේ මොකක්ද තිබ්බ කවදාද කවුරු වෙනවා කියලා? එයා කියන්නේ එයා මහ ලොකුට ඉගෙන ගන්න කැමති කෙනෙක් නෙමෙයි. සාමාන්‍යයෙන් පොඩි කාලේ ඉඳන්ම මහා ලොකු හීනක් තිබුණේ නෑ. දැන් ලොකු ටාගට් ටිකක් ඇචීව් කරගෙන යන ගමන් ඒ ඉන්න ගමන් තමයි කකුලෙන් අදින්නේ. දැන් ෆොටෝග්‍රැෆි වලින් එයා හොඳ තැනක ඉන්නවා. පුංචි ඉල්ලීමක් තියෙනවා. අය පුංචි ගෑනු ළමයෙක් වුණත් නංගි කෙනෙක් වුණත් අය ෆොටෝග්‍රැෆර් කෙනෙක්. එහෙම නැත්නම් මේ අපේ ක්ෂේත්‍රයේම යම් කොටසක් කරන කෙනෙක්. අනිවාර්යයෙන්ම ගිහිල්ලා එයාගේ පේජ් එක ලයික් කරන්න, ෂෙයා කරන්න, ඇය වෙනුවෙන් හඬක් නගන්න. සමස්ත රටක් ඇය වෙනුවෙන් හිටගත්තොත් ඒ ශක්තිය ඇති අය හෙට උදේම වැඩ පටන් ගන්නවා. පුංචි හිත් තියෙන්නේ පොඩි දෙයක් ඇති ඒ හිතකට එයාගේ ජීවිතේ වුණත් නැති කරගන්න. ඉතින් ඉල්ලන්න තියෙන්නේ මේ වගේ කැත වැඩ කරන්න එපා කියන එක තමයි. සමාජ මාධ්‍ය වලින් අපි ගොඩක් දේවල් කරලා තියෙනවා. සමාජ මාධ්‍ය හින්දාම අද අහිංසක ජීවිතයක් කාමරයක් අස්සේ නිවාස අස්සේ ජීවත් වෙනවා. ඇයට බලාපොරොත්තුවක් දෙන්න අපිට පුළුවන්. සමහර විට තව පුංචි කාලෙකින් ලංකාවක් දන්න, ලංකාවක් කතා කරන, ලංකාවේ හොඳම ෆොටෝග්‍රැෆර් එයා වෙන්න පුළුවන්. ඇයි නවත්තන්නේ? මම අවිෂ්ක.